ඇත්තම හොඳයි ආරම්භයක් ලබා ගත්ත අපි විශ්ව ප්‍රනන්දු එම හොඳට බෝල් කරා. ඒ වගේම සුරංග අයියා හොඳට පන්දු යවුවා. සවුත් අප්‍රිකා කණ්ඩායම මෙවැනි ලකුණු සංඛ්‍යාවට පළවෙනිව තබා ගැනීම හැකීම මං හිතන්නේ ලොකු දෙයක්. අපි දැන් හිතන්නේ පන්දුර පහර දීලා හොඳ ලීඩ් එකක් අරගෙන සවුත් අප්‍රිකා කණ්ඩායමට ප්‍රෙෂර් එකක් දාන්න. සෑහීම ලපත්තන මං හිතන්නේ හැබැයි ගොඩක් දේවල් තියෙනවා ඉම්ප්‍රූව් කරගන්න. හැමදාම දේවල් ඉගෙන ගන්නවා. මං හිතන්නේ ඉම්ප්‍රූව් වෙන්න ඕනේ දවසින් දවස. මේ වගේ ක්‍රිකට් ගහද්දී මං හිතන්නේ ගොඩක් දේවල් දින ඉම්ප්‍රූව් කරන්න මං ඒ ටික ඉක්මනට හදා ගන්නවා. ඇත්තම හොඳ මානසිකත්වයක් තියෙන පරි තරඟ ජයග්‍රහණය කරලා පස්සේ අපි ගොඩක් පොසිටිව් දැන් ඉන්නේ හොඳ ස්ථානයක. මං හිතන්නේ මේ තරඟය ජයග්‍රහණය කරන්න පුළුවන් අපිට හොඳින් පන්දුර පහර දීලා එයාට හොඳ ටාගට් එකක් දෙන එක තමයි කරන්න හදන්නේ.